අයිබෝන් Nauka Suwisariya YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අපි කලින් වීඩියෝ වලින් කතා කරා කොහොමද Titanic නෞකාව මංගල සවාරිය ගියේ, කොහොමද Titanic නැව ගිල්ලේ වගේම මොකද්ද මේ Titanic නැව අයිස්කන්ධ වැදෙන්න හේතු වුනේ කියලා. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරමු කොහොමද Titanic නැව අයිස්කන්ධ වැදුනේ කියලා. ඉතින් මේ වීඩියෝ එක බලන්න කලින් ඕගොල්ලෝ මං කලින් කිව්ව වීඩියෝ බලලා නැත්නම් අනිවාර්යයෙන්ම මගේ Titanic series කියන playlist එක බලන්න. ඔයාලට මේ උඩින් දැන් කාඩ් එකක් විතර පේනවා ඇති. ඒක ක්ලික් කරලා ඔයාලට මේ හැම වීඩියෝ එකක්ම බලන්න පුළුවන්. ඉතින් මම වීඩියෝ එකට යන කලින් මතක් කරන්නම් මේ වගේ Titanic නෞකාව සහ නෞකා ආශ්‍රිත වීඩියෝස් හැමදාම බලන්න Nauka Suwisariya YouTube channel එක subscribe කරන්න. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. අප්‍රේල් 14 වෙනිදා රෑ 11:40 වෙනකොට Titanic නැව නෝට් 23ක වේගයකින් තමයි ගමන් කරමින් හිටියේ. ඉතින් මම කලින් වීඩියෝ වලින් ඔයාලට කියලා දුන්නා ඇයි Titanic නැවේ දුර බලන අයට අයිස්කන්ධ පෙවුනේ නැති කියලා. ඉතින් ඕගොල්ලෝ ඒක බැලුවේ නැත්නම් මම දැන් කෙටියෙන් කියන්නම්. ඒ වෙද්දී Titanic නැවේ උෂ්ණ කාල ගුණයක ඉඳන් සීතල කාල ගුණයකට ආපු නිසා Titanic නැව වටේට අධික මීදුමක් තිබුණා. එහෙම නැත්නම් හොරයිසන් එකක් තිබුණා. ඒ වගේම Titanic නැවේ අයිස්කන්ධ තියෙනවද කියලා දුර බලාගෙන ඉන්න දෙන්න, එහෙම නැත්නම් ලුක්අවුට්ස් දෙන්නට ඈත බලන් ඉන්න බයිනොකියුලර්ස්, එහෙම නැත්නම් දුර බලන කණ්ණාඩි තිබුණේ නැහැ. ඉතින් මේ දේවල් නිසා තමයි Titanic නැවේ ලුක්අවුට්ස් වලට, එහෙම නැත්නම් දුර බලන අයට දුරදිම අයිස්කන්ධ දැක ගන්න බැරි වුණේ. ඉතින් 1912 අප්‍රේල් 14 වෙනිදා රෑ 11:40 වෙනකොට Titanic නැවේ කපිතාන් නින්දට ගිහිලා තිබුණා. ඒ වෙලාවේ නැවේ මෙහෙයුම් මැදිරියේ හිටියේ නැවේ පළවෙනි නිලධාරියා වෙච්ච විලියම් මර්ඩොක්. ඒ වගේම එයාගේ සහායට මූඩි කියන නිලධාරියක් හිටියා. ඒ වගේම Titanic නැවේ ස්ටියරින් වීල් එකේ, එහෙම නැත්නම් නැවේ සුකානෙම බාරව හිටියේ කෝට මාස්ටර් හිචන්ස් කියන පුද්ගලයා. ඉතින් මේ විදිහට Titanic නැවේ ලුක්අවුට්ස්, එහෙම නැත්නම් නැවේ දුර බලන දෙන්න විදිහට හිටියේ ෆ්‍රෙඩරික් ෆ්ලීට් කියන පුද්ගලයා සහ ලී කියන කෙනා. ඒ දෙන්නේ ඒ වෙලාවේ හිටියේ නැවේ ක්‍රෝස් නෙස්ට් එකේ, එහෙම නැත්නම් දුර බලන්න තියෙන උස කණුවේ. ඉතින් 11:40 වෙනකොට මේ ෆ්‍රෙඩරික් ෆ්ලීට් කියන පුද්ගලයා දැක්කා අයිස්කන්ධක් ඉදිරියෙම තියෙනවා. ඊට පස්සේ එයාගේ හැබැයි හිටපු මිස්ටර් ලීට කියලා තියෙනවා there's ice ahead. එහෙම නැත්නම් ඉස්සරහින් අයිස්කන්ධක් තියෙනවා කියලා. ඊට පස්සේ මෙයා නැවේ ක්‍රෝස් නෙස්ට් එකේ තියෙන සීනුව තුන් පාරක් නාද කරලා තියෙනවා. ඒකේ තේරුම යම් කිසි දෙයක් ඉදිරියෙන්මයි කියන එක. ඊට පස්සේ එයා වහාම නැවේ මෙහෙයුම් මැදිරියට දුරකථනයෙන් කතා කරලා තියෙනවා. ඒක ආන්සර් කරලා තියෙන්නේ, එහෙම නැත්නම් ඒක අරගෙන තියෙන්නේ මිස්ටර් මූඩි. ඊට පස්සේ අහලා තියෙනවා yes what did you see කියලා. ඊට පස්සේ ෆ්‍රෙඩරික් ෆ්ලීට් කියලා තියෙනවා iceberg right ahead. එහෙම නැත්නම් අයිස්කන්ධක් ඉදිරියෙන් කියලා. ඒ වෙලාවෙම අයිස්කන්ධ පළවෙනි නිලධාරී මර්ඩොගොත් දැකලා තියෙනවා. මිස්ටර් මූඩි එයාට අයිස්කන්ධ ගැන කියන්නත් කලින් එයා ඉක්මනට නැවේ මෙහෙයුම් මැදිරියට ඇවිල්ලා මිස්ටර් රොබර්ට් හිචන්ස්ට hard starboard කියලා තියෙනවා. hard starboard කියන්නේ ඉක්මනට වමට හරවන්න කියන එක. ඉක්මනින්ම ක්‍රියාත්මක වුණු රොබර්ට් හිචන්ස් ඉක්මනින්ම Titanic නැව වමට හරවලා තියෙනවා. ඒ වගේම මේ වෙලාවෙම පළවෙනි නිලධාරී මර්ඩොක් නැවේ එන්ජින් සියල්ලම නවත්තලා පිටුපසට ක්‍රියාත්මක කරන්න කියලා තියෙනවා. හැබැයි ඒ වෙලාවේ හොඳටම ප්‍රමාදයි. Titanic නැව ඊට තප්පර 40කට පස්සේ අයිස්කන්ධේ වැදුණා. ඉතින් මේ විදිහට තමයි Titanic නැවේ iceberg collision එක, එහෙම නැත්නම් අයිස්පරයේ ගැටීම සිද්ධ වුණේ. ඉතින් දැන් ඔයාලා දන්නවා කොහොමද Titanic නැව අයිස්කන්ධේ වැදුනේ කියලා. ඉතින් මම ඔයගොල්ලන්ට මතක් කරන්නම් ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් අනිවාර්යයෙන්ම ලයික් කරලා ගොඩක් අය හොයනවා මේක කොහොමද සිද්ධ වුනේ කියලා. ඒ හින්දා මේ වීඩියෝ එක පුළුවන් තරම් හැමෝටම ෂෙයා කරන්න. ඒ වගේම මම ඉස්සරහට ගේන්න ඕනේ වීඩියෝස් ගැන වගේම ඔයාලට වීඩියෝ එක ගැන දැනන අදහස් අනිවාර්යයෙන්ම පාලින් කමෙන්ට් කරන්න. ඒ වගේම මේ වගේ Titanic නැව ඇතුළු නෞකා සම්බන්ධ වීඩියෝස් හැමදාම බලන්න Nauka Suwisariya YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු. ඔබට සුබම සුබ දවසක්.